ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ පුංචි ඔයාලට ඔන්න කිව්වා වගේම මම අද අඳින්න කියලා දෙනවා කොහොමද 3D පෙනුමක් එන විදියට cute popsicle එකක් අඳින්න කියලා. ඒ වගේම කලර් ෂේඩ් වෙන විදියට කලර් කරන හැටිත් පුතාලට බලන්න පුළුවන්. අපි එහෙනම් අඳින්න පටන් ගමු. පුතේ අපි දැන් අපේ popsicle එක ඇඳලා කලර් කරලා ඉවරයි. පුතාලට මම හෙට දවසේ අඳින්න කියලා දෙනවා මෙන්න මේ laughing emoji එක. බුදු සරණයි.